අද නිව් වීක් ඕපන් එකේ මේ මාකට් එක මේ ඕපනින් ඒරියා එක, මේ ඕපනින් ඒරියා එක, ඕපනින් ඒරියා එක ඊට පස්සේ පොඩි ඩවුන් මූව්මන්ට් එකක් ඇවිල්ලා මෙතනින් මාකට් එකේ ලික්විඩිටි අරගෙන මාකට් එක ආයේ ස්ට්‍රක්චර් එක ෂිෆ්ට් වෙලා තියෙනවා. ඊට පස්සේ දැන් මම ලන්ඩන් සෙෂන් එකේ 22 මොඩල් එකේ එන්ට්‍රි එකක් බලන්න ගියා ෆෙයා වැලියු ගැප් එකෙන්. ඊට පස්සේ මාකට් එක කන්සල්ටේෂන් එක යන නිසා මං මාකට් එක මේ ට්‍රේඩ් එකෙන් අයින් වුණා. ස්ටොප් ලොස් වුණේ නෑ. ඒ කියන්නේ මාකට් එක ටිකක් චොපි. ඒ කියන්නේ කන්සල්ටේට් වැඩි මාකට් එක. ඊට පස්සේ මං මාකට් එක බ්‍රේක් ඉවන් වෙලා අයින් වුණා ට්‍රේඩ් එකෙන්. ඩොලර් 1000ක ඇකවුන්ට් එකක් තමයි යන්නේ. බලමු අපි ඉස්සරහට ට්‍රේඩ් කරගෙන මේ අපේ ට්‍රේඩින් ග්‍රෝ එක කොහොමද කියලා. රයිට්. එතකොට මගේ මොඩල් දෙකක් යනවා. මොඩල් දෙක තමයි 22 මොඩල් එකයි ICT Judas swing setup එක, සිල්වර් බුලට් සෙටප් එක තමයි මගේ ප්ලේ වෙන්නේ. අපි බලමු ඒ සෙටප් වලින් කොහොමද වැඩක් අරගෙන අපේ ඇකවුන්ට් එක ග්‍රෝ කරගන්නේ කියලා.